සියලු දෙනාටම සුබ දවසක් වේවා. අද අපි තිරස් පිහිටීමේදී 2G වාහනේ තහඩු වෙල්ඩින් කරන්න හදන්නේ මේ වායු වෙල්ඩින්. වායු කියන්නේ ඔක්සිජන් සහ ඇසිටිලින් පන්දම උපයෝගී කරගෙන 2G වෙල්ඩින් එක කරන ආකාරය කියලා දෙන්න හදන්නේ. බලා ගන්න ඔයාලා තහඩු කපා ගන්න ගේජ් 18න් දිග 150ක් සහ පළල මිලිමීටර 50ක් ඒ විදිහට කපාගෙන තහඩු දෙක අපි 1G එකට ගත්තා වගේම තියලා වෙල්ඩින් කර ගන්න ඕන. මෙතන හිඩස වෙල්ඩින් කූරේ හිඩස තියාගන්න. 2G එක අපි ගහන්නේ හොරිසොන්ටල්, ඒ කියන්නේ හරස් අතට හරහට ගහන්නේ. ඒකින්ද එතෙන්දී අපි ටෝච් එකේ හැඩය තියාගන්න අංශක 60ක් කූරේ ඇන්ගල් එක අංශක 30ක් තියාගන්න. තියාගෙන මේ අතර අපි වෙල්ඩින් එක කරගෙන යනවා. එතකොට මතක තියාගන්න වෙල්ඩින් ටැග් 4ක්වත් තියාගන්න. 4ක් වගේ තියාගෙන දකුණේ ඉඳන් වම් පැත්තට, මේක අපි වමත් වෙල්ඩින් ක්‍රමය කියලා කියන්නේ. එතකොට දකුණේ ඉඳන් වම් පැත්තට වෙල්ඩින් එක කරගෙන එනවා. හොඳයි. අපි එහෙනම් බලමු වෙල්ඩින් එක කරන්නේ කොහොමද කියලා. වෙල්ඩින් එක කරලා අපි මේ කූර හිඩස තියලා තියෙන මෙතන ඇතුලේ අපි වෙල්ඩින් එක කරන්න කොහොමද කියලා බලමු. ටැක් වලින් තියාගමු. ටැක් වෙල්ඩින් තියාගත්තට පස්සේ අපි මේක අද එහෙම තියනවා නම් පොඩ්ඩක් හරි ගස්ස ගන්න ඕන. මිටියෙන් හරි ගස්සලා ඔයාලා මේ විදිහට වෙල්ඩින් එක මෙහාට ගහගෙන ඉන්න ඕන. ග්‍රහ බිඳුව හදාගෙන අර විදිහටම ග්‍රහ බිඳුව උඩ වෙල්ඩින් කූර තියන්න ඕන. ටෝච් එක කරකව ඕන අරගෙන ඉන්න.
අපිට 2G වෙල්ඩින් එකත් ඒ ආකාරයට කරන්න පුළුවන්. මතක තියාගන්න ටෝච් එක කරකවන ගමන් කූර තියන්න ගන්න ඕන. ඒ විදිහට වෙල්ඩින් එක කරගෙන ඉන්න පුළුවන්. වෙල්ඩින් එක කරගෙන ඉද්දී ඒකාකාරී වෙල්ඩින් එක කරන්න හැංගිරෙන් බලන්න. ඒ වගේම පෙනිට්‍රේෂන් එන්න කහඩු දෙකම එක විදිහට උණු වෙන්න වෙල්ඩින් එක කරන්න. හොඳයි අපි දැන් 1G 2G කියන දෙකම කරලා ඉවරයි වායු වෙල්ඩින් එකේ. ඉතින් අපි අවසාන වශයෙන් ගොඩක් තියෙනවා ඉස්සරහට ඒ වීඩියෝ වලින් හමු වෙමු. එතකම අපි නතර වෙමු.